අධ්‍යාපන කටයුතු වල නිරත වන අයට වගේම එදිනදා ජීවිතේ බොහෝ අවශ්‍යතාවයන්ට අපිට ඉතාමත්ම වැදගත් වන දෙයක් තමයි පැන්සල කියන්නේ. ඉතින් ඒක නිසාම හැම ගෙදරකම වගේ අනිවාර්යෙන්ම පැන්සලක් නම් අපිට දකින්න පුළුවන් වෙනවා. මේව හැම ගෙදරකම පැන්සලක් තිබුණත් ඔයා සමහර විට දැකලා නැතුව ඇති මේ පැන්සල් කොහොමද කර්මාන්ත ශාලාවන් තුල හැදෙන්නේ කියලා. ඉතින් ලෝකයේ දැනගමු තුලින් අද ඔයාට පෙන්වන්න යන්නේ අපි ගාව තියෙන මේ පැන්සල කොහොමද කර්මාන්ත ශාලාව තුළ නිෂ්පාදනය වෙන්නේ කියලා. ඉතින් රැඳෙන්න කියලා ආරාධනා කරනවා මේ වටිනා වීඩියෝ එක අවසන් වෙනතුරු. ඒ වගේම ඔයා තවමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ වගේ වීඩියෝ හැමදාම බලන්න සහ ලෝකයේ ගැන දැනුම ගෙනෙන තවත් වීඩියෝ නරඹන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න කියලාත් ඔයාට ආරාධනා කරනවා. ඉතින් වීඩියෝ එක අවසන් වෙන තුරු බලපු ඔයාට බෙහෙවින්ම ස්තුතිවන්ත වන අතර මේ වගේ වීඩියෝ හැමදාම වගේ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් තවත් මෙවැනිම වීඩියෝ එකකින් හමු වෙන තුරු ඔබට සුබ දවසක් වේවා.